දරුවෙක් කුසට ආවට පස්සේ පින්වත් දරුවනේ ආයෙ දෙමව්පියන්ට ලෝකයක් නෑ. ඊට පස්සේ අර අම්මා රස්නේ වතුර ටිකක් බොන්නේ නෑ දරුවට හානියක් වෙයි කියලා. සීතල වතුර ටිකක් බොන්නේ නෑ දරුවට දැනෙයි කියලා. හයියෙන් ගමනක් යන්නේ නෑ කුස හෙල්ලෙයි කියලා. නිදාගන්නේ නෑ, එක ඉරියව්වෙන් ඉන්නේ, එහෙට මෙහෙට පෙරලෙන්නේ නෑ කුස පොඩි වෙයි කියලා. ඒ විදිහට ඉඳලා බොහෝම ආශාවෙන් දරුවෙක් බිහි කරන්න යනවා. දරුවනේ දරුවෙක් බිහි කිරීමේ විලි වේදනාව කියන්නේ සමහර අම්මලා මැරෙනවා. මම දැක්ක ඒක අටුවාවේ විස්තරයක් තියෙනවා, දරුවෙක් බිහි වෙන්න එන වේදනාව, විලි වේදනාව මැරෙන්න තරම් වේදනාවක් ඇවිල්ලා තප්පරෙන් නැති වෙනවා කියනවා. ආයෙ මැරෙන්න තරම් වේදනාවක් එනවා කියනවා. සමහර අයට හිතෙනවා කියනවා අර වේදනාව ඇවිල්ලා නැති වෙන මොහොත නිවන වගේ කියලා. ඔය හැම කෙනෙක්ගේම අම්මා කෙනෙක් එක වින්දා. අපි කියමු සීස කරලා ගත්තා කියලා. මේ බඩ පළලා අත දාලා දරුවා ගන්නවනේ. මුල අමතක කරන්න එපා. ඊට පස්සේ ඒ දරුවා ඉපදුනාට පස්සේ අර විඳපු ඔක්කොම දුක අමතකයිනේ අර මූණ දැක්කට පස්සේ. ඒ මෑණියෝ අම්මාය. ඒ දරුවාට ජීවි දුන්නේ තාත්තාය. ඇඟේ තියෙන රතු පාට ලේ ටික සුදු පාට වෙනවා. මේක පුදුමයක්, ආශ්චර්යයක්, අద్භූත දෙයක්. දරුවට කෑ ගහ ගන්න බෑ, උගුරට මොනවත් ගිහිල්ලා නෑ. කෑ ගහ ගන්න බැරි දරුවන්ගේ ඔබ කාගෙත් මගෙත් උගුර ඉස්සෙල්ලාම තෙත් උනේ අම්මගේ කිරි ටිකෙන්. එහෙම තෙත් වුණාට පස්සේ ඒ කට හැදුනේ, ඒ කතාව හැදුනේ අම්මා නිසා. කොච්චර කිරි බීලා ඇතිද? කල ගණන්. ඊට පස්සේ අම්මලා වැහැරෙනවා. දරුවෝ හැදුවාට පස්සේ මේ ලස්සනට ඉන්න අම්මලා වැහැරෙනවා. අම්මලාගේ තරුණකම නහගෙන දරුවෝ ඉපදුනේ.